අයිබෝවන් අලුත් අවුරුද්දේ අපි හිතුවා ටිකක් වෙනස් වීඩියෝ එකක් කරන්න. අපේ වීඩියෝස් බලන ගොඩක් අය අහලා තිබ්බා යුරෝප් ටූර් එක ප්ලෑන් කරන්නේ කොහොමද? යන වියදම වගේම වීසා ගන්න කොහොමද කියලා. ඉතින් අද වීඩියෝ එකෙන් අපි බලාපොරොත්තු වෙනවා අපේ අත්දැකීම්ත් එක්ක යුරෝප් වලට වීසා ගන්න කොහොමද කියලා ඔයගලන්ට කියන්නේ. අපි දෙන්න තමයි අපි යන ටුවර්ස් හැම එකක්ම ඉන්ටර්නෙට් එකෙන් විස්තර බලලා ප්ලෑන් කරන්නේ. යුරෝප් වලදී ඔයගලන්ට ලංකාවට වඩා ගොඩක් වෙනස් දේවල් බලන්න වගේම වෙනස්ම අත්දැකීමක් ගන්නත් පුළුවන්. ලෝක ඉන්ටර්නැෂනල් ටූරිස්ට් අරයිවල්ස් වලින් 50% විතර එන්නේ යුරෝපියානු රටවල් වලට. ඒ වගේම ටූරිස්ට් අරයිවල්ස් වලින් ලෝකෙ වැඩිම රටවල් 10ට යුරෝපියානු රටවල් 6ක්ම ඇතුළත් වෙනවා. අවුරුද්දට මිලියන 700කට වැඩි සංචාරකයෝ ප්‍රමාණයක් යුරෝපයේ ලස්සන තැන් බලන්න එනවා. ලෝකේ දෙවනියට පොඩිම මහද්වීපය වුණත් යුරෝපයට මේ වගේ විශාල සංචාරකයන් ප්‍රමාණයක් ආකර්ෂණය වෙන්න ගොඩක් හේතු තියෙනවා. මේ අතරින් ඉතා හොඳ මට්ටමින් තියෙන ආරක්ෂක තත්ත්වය, දියුණු ප්‍රවාහන පහසුකම් වගේම ඉතා හොඳින් සංරක්ෂණය කරපු ඓතිහාසික ස්ථානත් බලපාලා තියෙනවා. ඉතින් මේ වීඩියෝ එක යුරෝප් රටවල් බලන්න ආසාවෙන් ඉන්න ඔයගොල්ලන්ට ගොඩක් ප්‍රයෝජනවත් වෙයි කියලා හිතනවා. මුලින්ම අපි කතා කරන්නේ යුරෝප් රටකට යන්න වීසා ගන්න කොහොමද කියලා. යුරෝප් රටවල ට්‍රැවල් කරන්න හොඳම විදිය තමයි ෂෙන්ගන් වීසා එකකට ඇප්ලයි කරන එක. අපි ජීවත් වෙන UAE වල නිසා ඩුබායි වල තියෙන වීසා සෙන්ටර් එකෙන් තමයි අපි ෂෙන්ගන් වීසා ඇප්ලයි කරන්නේ. මේ වීසා එකෙන් ඔයගලන්ට යුරෝප් රටවල් 26කට ට්‍රැවල් කරන්න පුළුවන්. ඒ වගේම මේ ඕනම රටක ඉඳන් තවත් රටකට නිදහසේ ඇතුල් වෙන්න සහ පිට වෙන්නත් පුළුවන්. ඉතින් මේ ෂෙන්ගන් රටවල් අතර ගොඩින් වගේම ගොඩබිම් යන ට්‍රේන්ස්, බස්, කාර් වගේම සයිකල් උනත් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ රටවල් තමයි ඔස්ට්‍රියා, බෙල්ජියම්, චෙක් රිපබ්ලික්, ඩෙන්මාර්ක්, එස්ටෝනියා, ෆින්ලන්ඩ්, ෆ්‍රාන්ස්, ජර්මනි, ග්‍රීස්, හංගරි, අයිස්ලන්ඩ්, ඉටලි, ලැට්වියා, ලිච්ටන්ස්ටයින්, ලිතුවේනියා, ලක්සම්බර්ග්, මෝල්ටා, නෙදර්ලන්ඩ්ස්, නෝර්වේ, පොලන්ඩ්, පෝර්චුගල්, ස්ලෝවේකියා, ස්ලෝවේනියා, ස්පේන්, ස්වීඩන් සහ ස්විට්සර්ලන්ඩ්. ෂෙන්ගන් වීසා එක ඇප්ලයි කරන්න කලින් ඔයගොල්ලෝ මොන රටවල් වලටද යන්නේ, කොච්චර දවසක් ඉන්නවද කියලා ට්‍රැවල් ප්ලෑන් එකක් හදාගන්න ඕනේ. ඔයගොල්ලෝ වැඩිම දවසක් ඉන්න බලාපොරොත්තු වෙන රටෙන් තමයි ෂෙන්ගන් වීසා එක ඇප්ලයි කරන්න ඕනේ. මෙතනදී ඔයගොල්ලෝ යුරෝප් වලට ඇතුල් වෙන සහ පිට වෙන රට එච්චර බලපාන්නේ නැහැ. ෂෙන්ගන් වීසා ඇප්ලයි කරන්න ඔයගොල්ලෝ තෝරගන්න රටේ ලංකාවේ තියෙන එම්බසි එකකින් හරි කොන්සුලේට් එකකින් හරි තමයි ඔයගලන්ට නිවැරදිව සහ අලුත්ම තොරතුරු ලබා ගන්න පුළුවන් වෙන්නේ. උදාහරණයකට ජර්මනිය ගත්තොත් ඔයගලන්ට පුළුවන් එම්බසි එකේ ඔෆිෂියල් වෙබ්සයිට් එකේ වීසා ටැබ් එකෙන් වගේම දුරකථන මාර්ගෙනුත් විස්තර දැනගන්න. දැන්ට තියෙන COVID-19 වසංගත තත්ත්වය නිසා ටූරිස්ට් වීසා ඉෂුව කරනවද, මොන වගේ තත්ත්වයකටද වීසා ඉෂුව කරන්න කියන දේවලුත් එම්බසි වෙබ්සයිට් එකේ දාලා තියෙනවා. සමහර එම්බසි වලින් වීසා ඇප්ලිකේෂන් බාර ගන්න සහ ඩොකියුමන්ට්ස් චෙක් කරන වැඩවලට ඒජන්ට් කෙනෙක්ව දාලා තියෙනවා. උදාහරණයකට ලංකාවේ ජර්මන් එම්බසි එකෙන් ෂෙන්ගන් වීසා ඇප්ලයි කරන්න ඕගොල්ලෝ යන්න ඕන කොළඹ තියෙන VFS වීසා ඇප්ලිකේෂන් සෙන්ටර් එකට. මේ වීසා සෙන්ටර් එකෙන් ඔයගොල්ලන්ට ඕස්ට්‍රියා, එස්ටෝනියා, හංගරි, ලැට්වියා වගේ රටවලටත් වීසා ඇප්ලයි කරන්න පුළුවන්. ෂෙන්ගන් වීසා එකක් ගන්න ඔයගොල්ලෝ පියවරෙන් පියවර මොනවද කරන්න ඕන කියලාත් VFS වෙබ්සයිට් එකේ පැහැදිලිව දාලා තියෙනවා. වීසා ඇප්ලිකේෂන් එකක් ප්‍රොසෙස් වෙන්න දවස් ගාණක්, සමහරවිට සති දෙක තුනක් වුණත් යන්න පුළුවන් හින්දා ඔයගොල්ලෝ ටුවර් එක කල් තියලා ප්ලෑන් කරන්න. ඔයගොල්ලෝ වීසා ඇප්ලයි කරන රට තීරණය කරාට පස්සේ වීසා අපොයින්ට්මන්ට් එකක් දාන්න ඕනේ ඒ රටේ එම්බසි එක මාර්ගයෙන්, එහෙම නැත්නම් නියෝජිතයාගේ මාර්ගයෙන්. අපොයින්ට්මන්ට් එකට කලින් ඔයගොල්ලන්ට පුළුවන් අවශ්‍ය ඩොකියුමන්ට්ස් ඔක්කොම ලෑස්ති කරගන්න. ඇප්ලිකේෂන් ෆෝම් එක වගේම අවශ්‍ය ඩොකියුමන්ට්ස් ලිස්ට් එක ඔන්ලයින් තියෙනවා. ඉතින් මේ ඩොකියුමන්ට්ස් වලින් වැදගත් වෙන කීපයක් අපි දැන් ඔයගොල්ලන්ට විස්තර කරන්න. ඔයගොල්ලන්ගේ පාස්පෝර්ට් එකේ එක්ස්පයරි ඩේට් එක ඔයගොල්ලෝ යුරෝප් වල ඉන්න කාල සීමාවට වඩා අඩුම තරමින් මාස 3ක්වත් වැඩිපුර තියෙන්න ඕන. උදාහරණයකට ඔයගොල්ලෝ යුරෝප් වලින් පිටත් වෙන්න හිතන් ඉන්නේ මාර්තු 15 නම් අඩුම තරමින් පාස්පෝර්ට් එකේ එක්ස්පයරි ඩේට් එක ජූනි 15 වෙනකන්වත් තියෙන්න ඕන. ෂෙන්ගන් වීසා ඇප්ලිකේෂන් ෆෝම් එක ඔන්ලයින් ෆිල් කරන්න පුළුවන් මේ ලින්ක් එකෙන්. මෙතනදී ඔයගොල්ලෝ නිව් ඇප්ලිකේෂන් කියන එක ක්ලික් කරන්න. පර්සනල් ඩීටේල්ස් වලට ඔයගොල්ලෝ දාන්න තියෙන්නේ ඔයගොල්ලන්ගේ නම, උපන්දිනේ, නැෂනලිටි එක වගේ දේවල්. ඔයගොල්ලෝ ඉන්න තැන විස්තර තමයි කන්ටැක්ට් ඩේටා වලට දාන්න තියෙන්නේ. ඩොකියුමන්ට් සෙක්ෂන් එක පුරවන්න ඕන ඔයගොල්ලන්ගේ පාස්පෝර්ට් එකේ තියෙන විස්තර අනුව.
ඔගොල්ලෝ ට්‍රැවල් කරන්න යනවා නම් ටූරිසම් කියලා තමයි මේන් පර්පස් එකට දාන්න තියෙන්නේ. ඔගොල්ලෝ ෂෙන්ගන් ඒරියා එකේ මුලින්ම යන රට තමයි ෆස්ට් එන්ට්‍රි එකට දාන්න තියෙන්නේ. ඔගොල්ලෝ යන්න ඉන්න අනිත් රටවල් තමයි මේන් ට්‍රැවල් ඩෙස්ටිනේෂන්ස් වලට දාන්න ඕන. ඔගොල්ලෝ මෙතන සිංගල් එන්ට්‍රි කියලා දැම්මොත් ඔගොල්ලෝ ෂෙන්ගන් ඒරියා එකට එකපාරක් ඇතුළු වෙලා පිට වෙන්න පුළුවන්. මල්ටිපල් එන්ට්‍රි වීසා එකට ඇප්ලයි කරොත් ඔයගොල්ලන්ට කීප පාරක්ම ෂෙන්ගන් රටවල් වලට යන්න පුළුවන්. entry permit for the final country of destination කියන section එක පුරවන්න තියෙන්නේ. ඔයගොල්ලෝ ෂෙන්ගන් ඒරියා එකෙන් පිට වෙලා ලංකාවට එන්න නැතුව වෙනත් රටකට යනවා නම්. මෙතනදී පුරවන්න තියෙන්නේ මේ රටට ඇතුළු වෙන්න ඔයගොල්ලන්ට දීලා තියෙන entry permit එක හරි වීසා එක ගැන හරි විස්තර. reference වලට ඔයගොල්ලෝ ෂෙන්ගන් වීසා එක apply කරන රටේ ඉන්න හොටෙල් එක විස්තර දෙන්න පුළුවන්. මෙතනදී පුරවන්න තියෙන්නේ ඔයගොල්ලෝ ෂෙන්ගන් ඒරියා එකට ඇතුළු වුණාම ඔයගොල්ලෝගේ ගමන් වියදම් කොහොමද කරගන්නේ කියලා. ෂෙන්ගන් වීසා වලට හැම කෙනෙක්ම තමන්ට වෙනම application form එකක් පුරවන්න ඕන. අනිත් එක තමයි travel health insurance එකක් ගන්න ඕනේ ඔයගොල්ලෝ ඉන්න කාල සීමාවට වගේම minimum policy cover එකට ගැලපෙන විදිහට. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් හොඳ ඉන්ෂුරන්ස් කම්පැනි එකට කතා කරලා ෂෙන්ගන් වීසා වලට අවශ්‍ය වෙන විදිහට හොඳ travel insurance එක ලේසියෙන්ම ගන්න. සාමාන්‍ය යුරෝ 30000ක් cover එකක් තියෙන මාසික validity එකක් තියෙන travel insurance එකක් රුපියල් 5000ක් විතර වෙනවා. තවත් වැදගත් දෙයක් තමයි travel itinerary එක. itinerary එක හදද්දී ඔයගොල්ලෝ tour එකේ හැම දවසකදීම කරන දේවල් බලන්න යන තැන් ඉන්න hotels වල විස්තර වගේම flight details උත් දාන්න ඕනේ. ෂෙන්ගන් වීසා ડોකියුමන්ට් චෙක්ලිස්ට් එකේ තියෙනවා සල්ලි ගෙවලා එයා ටිකට්ස් ගන්න ඕනේ නැහැ කියලා වීසා apply කරන්න. සාමාන්‍ය ඒගොල්ලෝ ඉල්ලන්නේ ෆ්ලයිට් එකේ දවස, වෙලාව, port of entry, departure වගේ දේවල්. ඉතින් මේකට ඔයගොල්ලෝගේ itinerary එකේ යුරෝප් වලට යන දවසට වගේම එන දවසට තියෙන ෆ්ලයිට්ස් තෝරගන්න ඕන. හැබැයි air tickets ඕනේ කිව්වොත් travel agency එකකින් dummy air tickets ගන්න. ඔයගලන්ට පොඩි ගාණක් ගෙවන්න වෙයි මේ වැඩේට travel agency එකට. එතකොට ඒගොල්ලෝ tentative flight booking එකක් දානවා ඔයගොල්ලෝ යුරෝප් යන්න හිතන් ඉන්න දවසට. හැබැයි මේ booking එක visa එක issue වෙනකන් තියෙනවා කියලා confirm කරගන්න සල්ලි ගෙවන්න කලින්. අනිත් එක තමයි hotel reservation documents. booking.com වගේ online hotel booking website එකකින් ඔයගලන්ට free cancellation සහ no prepayment options තියෙන hotels book කරගන්න පුළුවන්. visa එක හම්බුනාට පස්සේ ඔයගලන්ට අනවශ්‍ය bookings cancel කරලා අවශ්‍ය විදිහට hotel සහ air tickets book කරගන්න තියෙනවා. tour එක යන්න කලින් මාස 6ක් ඇතුළත visa application එක submit කරන්න පුළුවන්. මේ හින්දා ඔයගලන්ට ගොඩක් කාල තියෙනවා අවශ්‍ය documents ඔක්කොම ලෑස්ති කරගන්න. අපි මේ කතා කරපු documents වලට අමතරව ෂෙන්ගන් වීසා එකට අවශ්‍ය විදිහට ඔයගොල්ලෝගේ photos, passport එක, employment certificate එක, bank statements වගේ visa application එකට අවශ්‍ය ඔක්කොම documents බාර දෙන්න ඕන visa appointment එක දවසට. සාමාන්‍ය employment එක දවසට ඇඟිලි සලකුණු වගේ biometrics උත් ගන්නවා visa center එකකින්. වැඩි ටිකෙන් නම් රුපියල් 20000ක් විතර තමයි යන්නේ visa application එක බාර දෙන්න. ඒ ගානින් භාගයක් වගේ තමයි යන්නේ අවුරුදු 6ක් 12ක් අතර ළමයින්ට. ඔගොල්ලන්ට වීසා එක හම්බුනාම බලන්න මේකේ වීසා වැලිඩිටි පීරියඩ් එකයි ඩියුරේෂන් ඔෆ් ස්ටේ එකයි දාලා තියෙනවද කියලා. වීසා වැලිඩිටි පීරියඩ් එක ඇතුළත විතරයි ඔයගොල්ලන්ට ෂෙන්ගන් රටවල් වල නීති අනුකූලව සංචාරය කරන්න පුළුවන්. ඒ වගේම ඩියුරේෂන් ඔෆ් ස්ටේ එක දවස් 30 කියලා නම් දාලා තියෙන්නේ. ෂෙන්ගන් රටකට ඇතුළු වෙන දවසේ ඉඳන් දවස් 30ක් ඇතුළත ෂෙන්ගන් කලාපයෙන් පිට වෙන්න ඕන. number of entries කියන තැන තියෙන්නේ multiple නම් ඔයගොල්ලන්ට වීසා වැලිඩිටි පීරියඩ් එක ඇතුළත කිහිප පාරක් වුණා ෂෙන්ගන් රටවල් වලට ඇතුළු වෙන්න පිට වෙන්න පුළුවන්. එතන තියෙන සිංගල් නම් එකපාරයි ගිහිල්ලා එන්න පුළුවන්. ඔයගොල්ලෝ යුරෝප් වලට යද්දි මතක ඇතුව hotel bookings, insurance වගේ හැම document එකකම copies අරගෙන යන්න. තාම වැදගත් දෙයක් තියෙනවා කියන්න. ඒ තමයි ෂෙන්ගන් කලාපයට අයිති වෙන්නේ නැති සයිප්‍රස්, ක්‍රොයේෂියා, ඇල්බේනියා, බුල්ගේරියා වගේ රටවල් වලට ඔයගොල්ලන්ට යන්න පුළුවන් valid multiple entry ෂෙන්ගන් වීසා එකක් පෙන්නලා. ඉතින් මේ රටවල් වල list එක අපි video description එකේ දාලා තියෙනවා. මේ නීති කාලෙන් කාලයට වෙනස් වෙන නිසා ඔයගොල්ලෝ ඒ වගේ රටකට යනවා නම් official website වලින් විස්තර බලලා යන්න. visa application එකට කෙලින් මිල්ගුවේ නැතත් visa එක සාර්ථක වෙන බලපාන තවත් වැදගත් කරුණු කීපයක්ම තියෙනවා. ඒවෙන් එකක් තමයි travel history. ඉතින් ඔයගොල්ලෝ ෂෙන්ගන් වීසා apply කරන්න කලින් තව රටවල් වල travel කරලා ඔයා travel කරන්න කැමති කෙනෙක් කියලා ඔප්පු කරන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. ඉතින් ලංකාවේ ඉඳන් ලේසියෙන්ම යන්න පුළුවන් සිංගප්පූර්, මෝල්ඩිව්ස්, සීෂෙල්ස්, කම්බෝඩියා, ඉන්දියා, ඉන්ඩෝනේෂියා, කෙන්යා, ලාओස්, මැලේසියා, නේපාල්, UAE වගේ රටවල් වලින් කිහිපයකට
කලින් ගිහිල්ලා තියෙන ගොඩක් වාසිදායක වෙනවා ෂෙන්ගන් වීසා එක ඇප්ලයි කරද්දී. ඒ වගේම ඔයගොල්ලෝ යුරෝපේ ඉන්න කාලය තුලදී ඔයගලගේ වියදමට අවශ්‍ය තරම් මුදල් ඔයගලගේ බැංක් account එකේ තියෙනවද කියලාත් බලන්න. ඒ නිසා වීසා ඇප්ලයි කරන්න කලින් මාස 3කට වැඩි කාලයක්වත් වැඩිපුර සල්ලි ප්‍රමාණයක් ඔයගොල්ලෝගේ බැංක් account එකේ දාලා තියෙන ගොඩක් වාසිදායක වෙනවා. ඒ වගේම ඔයගොල්ලෝ ආයෙත් ලංකාවට එනවා කියලා පෙන්වන්න ඔයගොල්ලෝගේ නමට තියෙන ඉඩමක් හරි ඒක ලිවිල්ලක් හරි ඇප්ලිකේෂන් එකට ඇටච් කරන්න පුළුවන් නම් ඒකත් තවත් වාසියක් වෙනවා. ඉතින් මේ කියපු දේවල් වාසිදායක විදියට බලපෑවට එහෙම නැතුව වීසා හම්බ වෙන අවස්ථාවලුත් තියෙනවා. ඉතින් අද වීඩියෝ එකෙන් අපි යුරෝප් ටුර් ප්ලෑනින් වල පළවෙනි කොටස විදියට ෂෙන්ගන් වීසා එක ගන්න කොහොමද කියලා තමයි කතා කරන්නේ. අපි ඊළඟ කොටසින් ෂෙන්ගන් රටවල් වලට ගියාම ට්‍රැවල් කරන්න හොඳ විදි මොනවාද? හොටෙල්ස්, කැම්ප් බීම වගේ ගොඩක් දේවල් ගැන කතා කරන්න හිතන් ඉන්නවා. ඒ වගේම සාමාන්‍යයෙන් යන වියදම ගැනත් කතා කරනවා. ඉතින් ඔයගලන්ට දැනගන්න අවශ්‍ය තවත් කරුණු තියෙනවා නම් පල්ලෙහාන් කමෙන්ට් එකක් දාන්න. අපි මේ දේවල් ගැන ඊළඟ වීඩියෝ එකේදී කතා කරමු. ඉතින් ඔයගොල්ලෝ මේ වීඩියෝ එක කැමති නම් ලයික් කරන්න, ෂෙයා කරන්න, ඒ වගේම අපේ channel එක subscribe කරන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු. ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.